ඔයගලන්ට එවන්න. ඕකේ. රයිට්. මම රීකැප් කරන්නම් ආපහු මොනවාද අපි කලින් මේ ලොක්ඩවුන් එකට කලින් කර හිටියේ කියලා. අපි ඔපරේටින් සිස්ටම්ස් මෙහෙයුම් පද්ධති තමයි කර හිටපු ලෙසන් එක. මේ ලෙසන් එකේ ලොකු ප්‍රමාණයක් අපි මේ වෙද්දි කරලා ඉවරයි. අපි ඩිස්කස් කළා මොකක්ද ඔපරේටින් සිස්ටම් එකක් කියන්නේ කියලා. රයිට්. එතෙන්දී අපි දන්නවා ඔපරේටින් සිස්ටම් එකක් කියන්නේ පුතේ software එකක්. මේකේ මේජර් රික්වයර්මන්ට් එක තමයි මේ ඔපරේටින් සිස්ටම් එක ඕන කරන්නේ මොකටද කිව්වොත් මේක ඕන වෙන්නේ ප්‍රධාන වශයෙන් හાર્ඩ්වෙයාර් සහ යූසර් අතර කමියුනිකේෂන් එක තියාගන්න. ඊට අමතරව අලුත් software අපි කියනවා application software කියලා. මේ application software install කරන්න platform එකක් විදිහට. ඔය දෙක තමයි ප්‍රධාන අවශ්‍යතාව ඔපරේටින් සිස්ටම් එකක් ඕන වෙන. හරිද? ඊළඟට අපි කතා කළා software වල categories අපි system software application software utilities programs ඊට පස්සේ translators මේ ඔක්කොම ගැන අපි ඩිස්කස් කළා. හරි. ඊළඟට අපි operating system types කතා කළා මේකේ තියෙන ඒවා සහ mobile operating systems ගැන. ඊළඟට අපි කතා කළා operating system classification එක මෙහෙයුම් පද්ධති වර්ගීකරණය ගැන කොහොමද single user multi user multitasking real time කියලා operating system types 4ක් තියෙන්නේ කියලා. ඊළඟ එක operating system එකක services මොනවාද operating system එකට ඇත්තටම අපි වෙනුවෙන් කරන්න පුළුවන්. දැන් අපි දන්නවා පුතේ operating system එකක් හැදෙන්නේ ඇත්තටම තියෙන ඔක්කොම වැඩ කර ඉන්න නෙමෙයි අර මම මුලින් කිව්ව ප්‍රධාන කාර්යයන් දෙක කරන්න විතරයි ඔපරේටින් සිස්ටම් එකක් තියෙන්නේ. කියන්නේ වෙන software install කරන්න උදව් කරන්න සහ communication කරන්න. හැබැයි ඊට අමතරව එයාට කරන්න පුළුවන් වෙන වැඩ කිහිපයක් තියෙනවා. ඒවට තමයි අපි services කියලා කියන්නේ. හරියට නිකන් අපි ඉස්කෝලේ යන්නේ ඇත්තටම ඉගෙන ගන්න. හැබැයි ඉගෙන ගන්නවට අමතරව අපිට කරන්න පුළුවන් ස්පෝර්ට්ස් කරන්න පුළුවන් ආර්ට්ස් කරන්න පුළුවන් විවිධ දේවල් තියෙනනේ ෆස්ට් ඒඩ් කරන්න පුළුවන් ගයිඩ් ගර්ල් ගයිඩ් මොනවාද අනිත් එක ස්කවුටින් ඕවා කරන්න පුළුවන්. හරි මේවා තමයි ඒ කියන්නේ මේවා ඇඩඩ් වැඩ. මේ ඇඩඩ් දේවල් තමයි පුතේ ඔපරේටින් සිස්ටම් එකක සර්විසස් විදිහට ගන්නන්නේ. ඒ සර්විසස් වල 6ක් අපි මේන්ලි කතා කළා. process management, memory management, device management, file management, security management, network management ගැන කතා කළේ නැහැ. right? අද අපි network management ගැන කතා කරනවා. ඒ කතා කරලා අපි move on වෙනවා ඊළඟ topic එකට. ඒක තමයි user interface. හරි අපිට දැන් තියෙන graphical user interface ඉස්සර තිබුණේ command line interface අපි මේ interfaces ගැන කතා කරන්න යනවා. ඊළඟට අපිට utility programs කීපයක් ගැන ටිකක් detail කතා කරන්න තියෙනවා. අපි ඒකත් බලමු. ඊළඟට file system එක ගැන basically Windows file system එක ගැන තමයි අපිට discuss කරන්න තියෙන්නේ. ඔය ටික විතරයි කරන්න තියෙන්නේ. mostly අද අපිට මේක ඉවර කරගන්න පුළුවන්. මොකද utility programs last කියන්නේ මුලදීම අපි කතා කළා. අපහු ටිකක් recap තමයි කරන්න තියෙන්නේ. හරි ගන්නක පුතේ network management එකට network management සිංහල පොතේ නම් පිටුව 149 පරිගණක ජාලකරණ කළමනාකරණය. හරි හොයාගන්න පුළුවන් නේද? මොකක්ද ඇත්තටම network එකක් manage කරනවා කියලා කියන්නේ? මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නද? එතකොට ඔයගලන්ට තේරෙයි හොඳට. ටෙක්ස්ට් බුක් එකේ ස්ක්‍රීන් එක මම ෂෙයා කරන්නම්. මගේ වීඩියෝ එක ඔෆ් වෙයි එතකොට. ඔටෝ ඔෆ් වෙනවා. හරි. දැන් බලන්න පුතේ ඔයගලන්ට අච්චු පොත පේනවද කියලා? අච්චු පොත පේනව නම් අත උස්සන්න. ලෝචිට පේනවා.
ලෝචිට විතරද මගේ අච්චු පොත පේන්නේ? යා නිදුට පේනවා. ඕක එල්ල දෙන්න. ත්‍රිශාලියාව චතුමී පේනවා මිස්. රයිට් හරි. ඔයාට අත උස්සන්න බැරිද පුතේ? ඔප්ෂන් එක නැද්ද මේක? හරි කමන්නේ අපි ඔහොම යමුකෝ. රයිට් බලන්න අපි නෙට්වර්ක් මැනේජ්මන්ට් ගැන කතා කළාම මේක පුතේ සමහර වෙලාවට සමහර කම්පියුටර්ස් වලට නෙට්වර්ක් මැනේජ්මන්ට් කියලා දෙයක් වැඩක්ම නැහැ. ඕනෙම නැති වෙලාවල් තියෙනවා. ඒ මොන වගේ කම්පියුටර්ස්ද? ඉන්ටර්නෙට් එකක් එක්කවත් සම්බන්ධ වෙලා නැති. තනියෙම වැඩ කරන කම්පියුටර්ස් තියෙන්නේ. නිකන් අර ගෙදර මොකක් හරි ටයිප් සෙටින් එකක් කරගෙන ඔහේ තනියෙන් වැඩ කරන කම්පියුටර්ස් තියෙනවනේ පෙන් ඩ්‍රයිව් එකක් ගහලා තමයි ඩේටා අරගෙන යන්නේ. එහෙම ඒවා තියනවා නේද? අන්න ඒ වගේ ඩිවයිසස් වලට ඒ වගේ කම්පියුටර්ස් වලට ඇත්තටම ඉතින් මේ වගේ එකක් අවශ්‍ය නැහැ. හරිද? හැබැයි පුතේ මේ කාලේ වෙනකොට බහුතරයක් කම්පියුටර්ස් වලට එහෙම මේකක් නෑනේ නේ. කියන්නේ එයාලා නිකන් ඉන්ටර්නෙට් එක්කවත් සම්බන්ධ වෙන්නේ නැති කම්පියුටර්ස් නැහැනේ. ඒ නිසා දැන් අද කාලේ වෙනකොට තියෙන බහුතරයක් කම්පියුටර්ස් වලට නෙට්වර්ක් මැනේජ්මන්ට් කියන එක අත්‍යවශ්‍යයි. ඔයාලා නෙට්වර්ක් එකක් කියන එක දන්නව නේද? නෙට්වර්ක් අපි දැකලා තියෙනවනේ. එකක් හොඳ නෙට්වර්ක් එකක් පික්චර් එකක් අපි බලමුකෝ. එකක් රිච් නෙට්වර්ක් එකක්. රිච් කියන්නේ ඩිවයිසස් ගොඩක් තියෙන මේ තියෙන මේක ටිකක් හොඳ රිච් නෙට්වර්ක් එකක්. බලන්නකෝ පුතේ මේ නෙට්වර්ක් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. මේ හරිය තියෙනවා PCs. මේක ටිකක් කම්ප්ලෙක්ස් නෙට්වර්ක් එකක්. ඊට පස්සේ මේ දෙන්නව නෙට්වර්ක් කරලා තියෙනවා මෙතන හබ් එකෙන්. ඒ හබ් එකට රවුටර් එකක් ගාලා රවුටර් එකෙන් තමයි දැන් ඉන්ටර්නෙට් යන්නේ. ඒ වගේ මිනි නෙට්වර්ක් කීයක් තියෙනවද? 3ක් තියෙනවා. ඒ ඔක්කොම ටික එකකට කනෙක්ට් කරලා එතෙන්ට තමයි ඉන්ටර්නෙට් දීලා තියෙන්නේ. මේ එක විදිහක නෙට්වර්ක් එකක්. ටිකක් කම්ප්ලෙක්ස් එකක්. ඊට පස්සේ අපි බලමු නිකන් ඔෆිස් එකක වගේ තියෙන නෙට්වර්ක් එකක්. මේ තියෙන්නේ සාමාන්‍ය ඔෆිස් එකක මේ සෑහෙන ලොකුට පේනවනේ. සාමාන්‍ය ඔෆිස් එකක කම්පියුටර් ලැබ් එකක වගේ තියෙන්නේ මේ වගේ එකක්. ඔක්කොම එක ෂේප් එකේ පේනව නේද? බලන්න ඒකේ තියෙන විදිය. මෙතන ඩෙස්ක්ටොප් ටිකක් තියෙනවා. මේවා ටික ඔක්කොම ස්විච් එකකින් නෙට්වර්ක් වෙලා. මෙතන තව කම්පියුටර් එකක් තියෙනවා. මේ ලැප්ටොප්, ෆෝන්, ස්මාර්ට්ෆෝන් ඒවට එන්නේ Wi-Fi. මේ ඔක්කොම ටික ගිහිලා ෆයර්වෝල් එකට කනෙක්ට් වෙලා. එතනින් තමා ඉන්ටර්නෙට් ෆැසිලිටි එක දීලා තියෙන්නේ. රයිට්? මේ වගේ විවිධ නෙට්වර්ක්ස් වලට කනෙක්ට් වෙන්න තියෙනවා. කනෙක්ට් වෙන්න තියෙනවා කාටද? කම්පියුටර්ස් වලට. එතකොට ඒ කම්පියුටර් එකේ ඉන්න කවුද පුතේ මේ වැඩේට රෙස්පොන්සිබල්? නෙට්වර්ක් එක බලන්නත් රෙස්පොන්සිබල් ඔපරේටින් සිස්ටම් එකම තමයි. නෙට්වර්ක් එක සෙටින් අප් කරන්නත් රෙස්පොන්සිබල් ඔපරේටින් සිස්ටම් එකම තමයි. OS එකේ තියෙන නෙට්වර්ක් මැනේජ්මන්ට් කියන සර්විස් එක තමයි අපි මේ වැඩේට පාවිච්චි කරන්නේ. පැහැදිලිද එතෙන්ට වෙනකන්? දැන් මේ සර්විස් එක හරි මේ සර්විස් එකට පුළුවන් මෙන්න මේකේ වැදගත් ටික තමයි
ජාලකරණ නියමාවලි සඳහා සහය දෙයි. නෙට්වර්ක් ටොපොලොජිස් වලට සපෝට් කරනවා. හරි? නෙට්වර්ක් ටොපොලොජිස් වලට සපෝට් කරනවා කියන්නේ මෙන්න මේ වගේ එකක්. මීට අමතරව අපේ කම්පියුටර්ස් අපිට ඩිරෙක්ට්ලි ක්ලවුඩ් එකත් එක්ක කනෙක්ට් කරන්න පුළුවන්. ක්ලවුඩ් එක කියන්නේ අපි ඩිරෙක්ට් ඉන්ටර්නෙට් එක්ක සම්බන්ධ වෙලා අපේ ඩේටා ස්ටෝර් කරන්නේ. මම නිකන් පෙන්නන්නම් මගේ ස්ටෝරේජ් එකක් ඔයාලට. මේ මගේ ක්ලවුඩ් එක. එක එක බහුබූත තියෙනවා ගණන් ගන්න එපා වැඩි. මේ එක්සෑම් පේපර්ස් තියෙනවා. එක්සෙල් ෂීට් තියෙනවා. පොත් තියෙනවා. PPT තියෙනවා. මේ මගේ ක්ලවුඩ් එක. අනේ මේ ඔයාලගේ පොතක් තියෙනවා. දැන් මට මම වෙන මුකුත් නෙට්වර්ක් එකකට සම්බන්ධ නැතුව මම ඩිරෙක්ට් මගේ ක්ලවුඩ් එකට ඩේටා දානවා. ඒ හින්දා තමයි මට මේ විදිහට මගේ ක්ලවුඩ් එකේ තියෙන ඩේටා ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ වැඩවලට සපෝට් කරන්නේ මගේ ක්ලවුඩ් එක කියන්නේ පුතේ මම ඉන්ටර්නෙට් එකේ ඩේටා ස්ටෝර් කරනවා. ඉතින් මේ තියෙන මගේ ක්ලවුඩ් එක මම තව මගේ ක්ලවුඩ් එකක් පෙන්නන්නම්. කොහේ තියෙන මගේ තව ක්ලවුඩ් එකක්. මේ OneDrive එකේ ස්ටෝර් කරන එක. මේ තියෙන ඩේටා වගේ. ක්ලවුඩ් කියන එක ස්ට්‍රීම් වගේ එකක් දැක්කොත් කියන්න පුතේ. පේන්නේ නැහැ දැන්. හරි. පේනව නේද පුතේ මේ මගේ මේ ක්ලවුඩ් එකක් මේකේ වීඩියෝස් දෙකක් තියෙනවා මේ ක්ලාසස් දෙකක වීඩියෝ. රයිට්? මේවට තමයි ක්ලවුඩ් එකක ස්ටෝර් කරනවා කියන්නේ ඉන්ටර්නෙට් එකේ තියෙන කොහේ හරි ලොකේෂන් එකක data ස්ටෝර් කරනවා. රයිට්? මේකෙන් ඇතුළට ගියාම එන ඒවා තියෙනවා. අතන ලොග් වෙන එකක් නෑ මම LS එකේ ඉන්නේ. තියෙනවා. ගොඩාක් වීඩියෝස් තියෙනවා මේ ක්ලවුඩ් එකේ. මේ එක එක ක්ලාසස් වල වීඩියෝස්. හරිනේ. දැන් අපේ කම්පියුටර් එකක තියාගන්න ගියොත් කොච්චරක්ද? හැබැයි මේවා ගොඩාක් වීඩියෝස් තියෙනවා. වීඩියෝස් විතර නෙමෙයි ඕනම දෙයක් තියාගන්න පුළුවන්. මේ පික්චර්ස්, ඩොකියුමන්ට්ස් ඕනම දෙයක් තියාගන්න පුළුවන්. පැහැදිලිද මොකද්ද ක්ලවුඩ් එක කියන්නේ කියන්නේ? තව එක්කෙනෙක් ඉන්නවා OneDrive කියන්නේ ක්ලවුඩ් එකක්. අපි ඉන්ටර්නෙට් එකේ තැනක data store කරලා. මෙන්න මගේ ඩොකියුමන්ට්ස් වගේ මේ ඔෆිස් ඩොකියුමන්ට්ස්. මේ මගේ OneDrive එක. මේකේ මට ලයිබ්‍රරීස් විදිහට වෙන් කරගන්න පුළුවන්. මේ ලයිබ්‍රරි එකේ තියෙන ඩොකියුමන්ට්ස් තමයි මේ. ඔන්න එකක් තියෙනවා ඇතුළට ගියාම ඒකේ තමයි ඊටු ටික තියෙන්නේ. ඊට පස්සේ මේ කොලම්බස් ස්ටුඩන්ට්ස් E කියන එකේ ඇතුළට ගියාම ඔන්න ඒක ඇතුලේ තියෙන ඩොකියුමන්ට්ස් වගේක් තියෙනවා. මේ විදිහට අපිට ක්ලවුඩ් එකේ data store කරන්න පුළුවන්. ඒකට අපිට සපෝට් කරන්නේ කවුද පුතේ?
ආයෙත් ආවා පුතේ. මේ අර මම ඔයගලන්ට මේ එක ක්ලවුඩ් එකක් පෙන්වන්න සයින් අවුට් වුණානේ. සයින් අවුට් වෙන එකෙන් තමයි මගේ මීටින් එක අයින් වුනේ. හරි. දැන් කොහොම හරි ක්ලවුඩ් කියන එක ඔයාලා දැක්කනේ නේ. අයිඩියා එකක් තියෙනවා. මොකද්ද ක්ලවුඩ් එකක් කියන්නේ කියලා. පැහැදිලිද? එතෙන්ට වෙනකම් ප්‍රශ්න තියෙනවා නම් කියන්න. නැත්තම් අත උස්සන්න. ප්‍රශ්න නෑ. ඒක හොඳටම තේරුණා නම් අත උස්සන්න. පුතේ මේ මාව ස්ටොප් ලයිට් කරන්න එපා. එතකොට මේ රෙකෝඩ් වෙන්නේ නැහැ. මාව ස්පොට් ලයිට් කරන්න එපා. මා පේන්නේ නැත්තම් මගේ ස්ක්‍රීන් එක පේන්නේ නැත්තම් පින් කරගන්න. හරි. පින් කරගන්නේ දැන් මට ඔයාලව පේනවනේ මේ වගේ. යන්නකෝ පින් කරගන්නේ මේ වගේ දැන් මාව පේනවනේ මාව පේනවා ඇත්තේ LS ඉන්ස්ටිටියුට් කියලා. මම ඇඩ්මින් ලොගින් එකෙන් ඉන්නේ. හිතන්නකෝ මට ඕනේ ත්‍රිශාලිව ලොකුවට පේන්න කියලා. මෙතන පොඩි ඩොට් තුනක් තියෙනවා. ඒකෙන් ගිහිල්ලා පින් එක උඩ ඔබන්න. එතකොට ත්‍රිශාලිව තමයි දිගටම පේන්නේ. කම්පියුටර් එකෙන් ඉන්න අය, ෆෝන් එකෙන් ඉන්න අය මේක තමයි ටෙක්නික් එක. නකු පෙන්න. තිෂා කන්න එපා ඔය අරකෙක් වගේ. ඒයි යලින්දු. මම නෙවෙයි. ඔයා නෙමෙයිද? ඈ මම නෙවෙයි මම මියුට් කරන් ඉන්නේ. අහක යන්නේ ඒවත් යලින්දුට වැටෙනවනේ. ඒක තමයි. හරි හරි මේ ෆෝන් එකෙන් ඉන්න අය පුතේ දැන් මේ වගේනේ ඔයාලා වෙන්නේ නැන්නේ. ඔය වගේනේ මීටින් එකේ ඉන්නේ. මේකේ මේ උඩම තියෙනවා පාටිසිපන්ට්ස්. දකුණු පැත්තේ උඩ. ඒක උඩ ටච් කළාම දැන් නම් පේන්නේම නෑ හොඳේ. මේ. ඒකලාම එනවා පාටිසිපන්ට්ස්ලා ටික. ඒ පාටිසිපන්ට් කෙනෙක් උඩ ටච් කරගෙන ඉන්න. චුට්ටක් වෙලා ඔහොම ටච් කරගෙන ඉන්නකොට එන ඔප්ෂන් එකේ තියෙනවා පින්. ඒකෙන් පින් කරගන්න පුළුවන්. හරි? right. හරි. right. අපි ආමු ආපහු ටෙක්ස්ට් බුක් එකට. එහෙනම් මේකේ තියෙන network management කියන කොටස පැහැදිලිනේ නේද? අපිට network එකක් කරලා තියෙන වෙලාවට ඒකට ඕන topology එකට connect වෙන්න සහ configuration වලට support කරනවා. ඊට අමතරව අපිට cloud එකකට cloud computing වලට support කරනවා. හරි? right. ඒකේ පුතේ ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ highlight කරගන්න cloud computing කියන එක සහ network configurations. ඊට පස්සේ අපි යන්නේ ඊළඟ කොටසට. user interfaces. පරිශීලක අතුරු මුහුණත්. right. මොනවාද පුතේ මේ පරිශීලක අතුරු මුහුණත් කියන්නේ? user interfaces කියන්නේ අදහසක් තියනවාද? user interfaces කියන්නේ මොනවාද කියලා. අපි දැන් මෙතන මේ වැඩ කරනකොට දැන් ඔයාලයි මමයි මේක කතා කරනකොට අපිට පේන ඉන්ටර්ෆේස් එක මොකද්ද?
මේ Microsoft Teams වල තියෙන අර දම්පාට කොටු වගේ තියෙන ඒක තමයි අපිට පේන ඉන්ටර්ෆේස් එක. පැහැදිලිද? හරි. මේකට තමයි පුතේ user interface එකක් කියලා කියන්නේ. දැන් මං ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. හරි පේනව නේද? දැන් මේ ටෙක්ස්ට් බුක් එකේ user interface එක තමයි මේ. ඊළඟට අපි යමුකෝ Google Chrome ඒකේ user interface එක තමයි මේ තියෙන්නේ. ඊළඟට අපි ගියොත් Word ඒකේ user interface එක තමයි මේ තියෙන්නේ. හරි? මේ වගේ එක meetings වල එක platforms වලට විවිධ user interfaces තියෙනවා. operating system එකක් විදිහට ගත්තොත් මේ තියෙන්නේ basic Windows ලගේ user interface එක. Windows ලගේ basic user interface එක තමයි තිබුණේ. දැන් පුතේ අපි මේ දකින හැම user interface එකක්ම නැත්තම් පරිශීලක අතුරු මුහුණතක්ම පරිශීලකයා විසින් පාවිච්චි කරන places මේ හැම එකක්ම වගේ පින්තූර තියෙන එතකොට අපිට මේ pointers එහෙම ගෙනියන්න පුළුවන් එහෙම ඒවා. හැබැයි පුතේ ඉස්සරම එහෙම ඒවා තිබුණේ නැහැ. අපි ඇත්තටම මේ පරිශීලක අතුරු මුහුණතකින් මොකද කරන්නේ? අපිට ඕන කරන කාර්යයන් ලේසියෙන් කරගන්නවා සහ අපිට විවිධ ඉන්ස්ට්‍රක්ෂන් සහ ඩේටා මේ කම්පියුටර් එක ඇතුළට දෙන්න පුළුවන්. ඕක තමයි ප්‍රධාන අරමුණ. ඉන්ස්ට්‍රක්ෂන් සහ ඩේටා කම්පියුටර් එක ඇතුළට දෙන එක. හරි අන්න ඒ කොටස තියෙනවා highlight කරගන්න පුතේ මම මේ පෙන්නන තැන. ඔයාලට තියෙන මෙහෙයුම් පද්ධතිය මගින් අවශ්‍ය කරනු ලබන ක්‍රියා පහසුවෙන් හා සරලව ඉටු කර ගැනීමට අවශ්‍ය අනකිරීම් හා උපදෙස් ලබා දෙනවා. ලෝචිගෙත් ඔය අදහස තියෙන ස්ටේට්මන්ට් එක තියෙනවා. instructions and commands දෙනවා කියලා තියෙන්නේ. හරිද? right. දැන් පුතේ අපි දැන් දකින්න හැම user interface එකක්ම මේ විදිහට අර pictures දාලා අපිට මේව movements කරන්න ඉඩ දීලා එහෙම තිබුණට operating systems ආපු කාලේ ඒ කාලේ user interfaces ඔච්චරම advanced නෑ පුතේ. ওই තරම් advanced නෑ. ඒ කාලේ ඒ user interfaces වල තිබුණේ commands අපි අකුරු නැත්තම් text වලින් තමයි commands දෙන්න ඕනේ. right? ඒකට අපි කිව්වා command line interface කියලා. command line interface විධාන පේලි අතුරු මුහුණක් කියලා. හොඳ උදාහරණයක් තියෙනවා අපි හැමෝගෙම කම්පියුටර්ස් වල විධාන පේලි අතුරු මුහුණත් වලට. sorry. ඒ තමයි DOS. කම්පියුටර්ස් තියන අය CMD ටයිප් කරන්නකො එතකොට එනවා. මේ තියෙන command prompt කියලා. මේ තියෙන්නේ
command line interface එක. විධාන පේලි අතුරු මුහුණත. මම පොඩි දෙයක් පෙන්නන්නම්කෝ මේකේ. හරි. මේ මම ඉන්නේ ඩෙස්ක්ටොප් එකේ. මගේ ඩෙස්ක්ටොප් එක. right? හැබැයි මේ කම්පියුටර් එකේ මම ඉන්නේ ඩෙස්ක්ටොප් එකේ නෙමෙයි. තාම සම්පා කියලා මොකක්ද එක්ක ඉන්නේ. දැන් මම මෙතන ඉඳලා කමාන්ඩ් එකක් දෙනවා. කමාන්ඩ් එක තමයි cd. දීලා d අකුර ටයිප් කරලා ටැබ් කළාම මට එනවා ඩෙස්ක්ටොප් එක. cd කියන්නේ පුතේ ඉස්සරහට යන්න. ගිහිල්ලා ඩෙස්ක්ටොප් ඕපන් කරන්න. පැහැදිලිද? බලන්න පුතේ මම GUI එකෙන් මේ තියෙන්නේ GUI එක. ඒ කියන්නේ images ඒවා පාවිච්චි කරලා තියෙන එක. මම මේකෙනුත් ඉන්නේ ඩෙස්ක්ටොප් එකේ. මේ මගේ සාමාන්‍ය විදිය මේකෙනුත් ඉන්නේ ඩෙස්ක්ටොප් එකේ. ඊට අමතරව කමාන්ඩ් ලයින් එකෙන් මේ අර විධාන පේලි එකක්. ඒකෙත් මම ඉන්නේ ඩෙස්ක්ටොප් එකේ. හැබැයි මේ බලන්න. ෆෝල්ඩර් එකක් ඕපන් කරන්නේ cd කියලා. මේකේ මං ගාව තියෙනවා ෆෝල්ඩර් එකක් අපි ගමු පින්තූරක් තියෙනවා. ත්‍රිශාලි වැඩ කරපු ෆෝල්ඩර් එක තියෙනවා. අපි ත්‍රිශාලිගේ ෆෝල්ඩර් එක ඕපන් කරමු. ඩබල් ක්ලික් කළා ඕපන් කළා. දැන් මෙතන කරන්න තියෙන්නේ ඩබල් ක්ලික් කළා ඕපන් කළා. හැබැයි මේකෙදි මේ කමාන්ඩ් ලයින් එකේදී cd ටයිප් කළා ඉරු නෙමෙයිනේ ත්‍රිශාලි. ඔන්න එන්ටර් කළා ඕපන් කළා. තේරුණාද මේ දෙකේ වෙනස පුතේ? මේක ක්ලික් එකකින් වැඩ කරද්දි මේක වැඩ කරන්නේ cd කියලා ටයිප් කළා. right? හරි. මට ඊළඟ කමාන්ඩ් එක අමතක වුණානේ. මේකට තව එකක් පාවිච්චි කරන්න පුළුවන් පොඩෙන් බලන්න. හරි. ත්‍රිශාලි ඇතුලේ තියෙන්නේ ත්‍රිශාලි ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන්නේ ත්‍රිශාලි කියලා වර්ඩ් ඩොක් එකක් විතරයිනේ. දැන් අපි ඕපන් කළාට පුතේ කලින් අපි cd ත්‍රිශාලි කියලා දුන්නට එතන හිටියා මිසක මේ ඩොකියුමන්ට් එක පෙන්නුවේ නැහැ. දැන් මේ ඩොකියුමන්ට් එක අපිට බලන්න ඕනේ නම් මොකද අපිට කරන්න තියෙන්නේ? කමාන්ඩ් එක තමයි dir. dir directories කියන අදහස. dir ටයිප් කරලා එන්ටර් කරන්න ඕනේ. අන්න එතකොට එයා කියනවා trishali.docs කියලා ෆෝල්ඩර් එකක් ඉන්නවා. ෆයිල් එකක් ඉන්නවලු. පැහැදිලිද? දැන් අපි මේකෙන් බැක් කරනවා නම් මේ arrow එකනේ ක්ලික් කරන්නේ. දැන් යන්නේ ඩෙස්ක්ටොප් එකටනේ. කමාන්ඩ් ලයින් එකේ බැක් කරනවා නම් cd double dot. ඔන්න ඩෙස්ක්ටොප් එකට. ආයි ඩෙස්ක්ටොප් එකේ. දැන් ඩෙස්ක්ටොප් එකේ තියෙන මුළු ලිස්ට් එකම පෙන්නනවා. මේකේ මුළු ලිස්ට් එකම බලන්න ඕන නම් dir. මේ තියෙන ඔක්කොම ලිස්ට් එක පෙන්නනවා. ලොකු වැඩි නේද? මේකේ මුළු ලිස්ට් එකම පෙන්නනවා. right? පේනවා නේද පුතේ ඔයගලන්ට වෙනස? graphics වලිනුයි command line එකනුයි යද්දි වෙනස? පුතේ command line interface එකකට උදාහරණයක් DOS. DOS ලියන්නේ ඔය අපි highlight කරගෙන එතන අර මේ command line වලට example එක ලියමු. DOS disk operating system. දෙවැනි එක GUI වලට example එකක් ලියන්න පුළුවන්. Windows, Linux ඔය තියෙන ඔක්කොම. DOS වගේ තව එකක් තියෙනවා Unix. Mac මේ ඔක්කොම
ජීව්වයි. ඔතෙන්ට වෙනකන් මන්ට නෝට් කරගම් පුතේ. හරිද? right. දැන් අපි මේකේ පහළ තියෙන දේවල් ටික බලමු. පුතේ command line interface එකක මේ data enter කරන්න. මෙන්න මේක highlight කරගන්න. අදාළ අනකිරීම් සහ උපදෙස් ඇතුළත් කරන්න පාවිච්චි කරන්නේ prompt එකක්. ඒ prompt එක තමයි මේ තියෙන්නේ. disk operating system එකේ disk operating system එකේ prompt එක තමයි command prompt එක. එතන example එකක් දාගන්න පුතේ. disk operating system එකේ prompt එක command prompt. මේ මෙතන නම පේන්නේ command prompt. ඊළඟ එක තමයි ඒ අදාළ අනකිරීම් කාරක රීතිය syntax. command එක ලියන්න ඕනේ syntax එකක් විදිහට. මේ තියෙන්නේ syntax. syntax එකකට අම්මෝ list එක බලන්නකෝ. syntax එකකට example එකක් තමයි dir කියන්නේ syntax එකක්. cd කියන්නේ syntax එකක්. cd double dot කියන්නේ syntax එකක්. ඔන්න පේනවනේ මේ cd double dot dir cd මේවා තමයි syntax.
හරිද? right ඊළඟට තියෙන පුතේ GUI graphical user interfaces right මේකේ highlight කරන්න චිත්‍රක පාදක කරගනිමින් picture based කියන එක right හරි GUI operating system එකක් ගත්තම පුතේ ඒකේ තියෙනවා main sections කියනට වඩා main components හතරක් ප්‍රධාන සංරචක හතරක් ඒ හතරට අපි කියනවා vim කියලා මෙන්න මේකත් highlight කරගන්න GUI එකක තියෙන main components හතරක් තියෙනවා ඒවට කියනවා vim කියලා windows icons menus pointers windows කියන්නේ මේ අපිට පේන්නේ window මේ තියෙන window එක මේව තමයි window ඊළඟට icons කියන්නේ මේ තියෙන පොතේ මේ දැන් මේක bold icon එක select කරලා icon එක උඩ click කළොත් bold වෙනවා italic icon එක underline icon එක මේ තියෙන්නේ save icon එක right icon menus කියන්නේ මේ open වෙන menus වලට file එකක් උඩ click කළොත් මෙන්න අලි menu එකක් open වෙනවා right ඒකේ print උඩ click කළොත් මෙන්න තව menu එකක් open වෙනවා මේ menus pointers තේරෙනවනේ මේ එහෙම යන කෙනා pointers මෙන්න මේ හතර දෙනා එකතු වෙලා තමා පුතේ අපිට graphical user interface එකක් හදලා දෙන්නේ highlight කරගන්න WIMP එකේ components හතර
හරිද? හරියට නේද? right. ඔය ටික තමයි පුතේ අපිට කතා කරන්න තියෙන්නේ user interfaces ගැන. හරි. ඔය ටික තමයි අපිට user interfaces ගැන කතා කරන්න තිබුණේ. ඊළඟට අපි එනවා ඊළඟ කොටසට. ඒ තමයි පුතේ utility programs. utility programs. අපි සිංහලෙන් කියනවා උපයෝගීතා වැඩසටහන් කියලා. හරි? මොනවාද උපයෝගීතා වැඩසටහන් utility program මොනවාද කරන්නේ අපි කතා කළා මුලින්ම. මේවා පුතේ දැන් සපෝට් කරනවා කම්පියුටර් එකට better performance එකක් දෙන්න. වඩා හොඳ performance එකක් දෙන්න. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් operating system එක තියෙන්නම ඕනේ නේද පුතේ කම්පියුටර් එක වැඩ කරන්න අත්‍යවශ්‍යයිනේ. හැබැයි utility software කියන එක තියෙන්නම ඕනේද? නැහැනේ. utility program අත්‍යවශ්‍ය නැහැ. හැබැයි තිබුණොත් එයා better service එකක් දෙනවා. හරියට නිකන් දැන් අපේ මේ ක්ලාස් එක කරන්න මම ඉන්නම ඕනේද නැද්ද? ඉන්නම වෙනවනේ. ඔයාලා ඉන්නම ඕනේද නැද්ද? ඉන්නම වෙනවනේ. හැබැයි මේ ඉන්ටර්නෙට් එතකොට මේ ටෙක්ස්ට් බුක්ස් මේවා අත්‍යවශ්‍යද? ඕනෙමද? අත්‍යවශ්‍ය නැහැ. තිබ්බොත් හොඳයි. නේද? අපි ඔන්ලයින් කරනකොට තමයි ඇත්තටම මට මේ විදිහට හොඳට ස්ක්‍රීන් ෂෙයා කරලා පෙන්වන්න පුළුවන්. නැත්නම් අපිට ප්‍රොජෙක්ට් එකක් නැහැනේ ක්ලාස් එකේ. නේද? එතකොට ඒ නැත්තත් අපි කොහොම හරි ක්ලාස් එක කරනවා. ඒ කියන්නේ මේ ෆැසිලිටි එක කම්පල්සරි නැහැ, අත්‍යවශ්‍ය නැහැ. හැබැයි තිබුණොත් අපිට වැඩි වැඩක් කරන්න පුළුවන්. පැහැදිලිද? එහෙනම් පුතේ උපයෝගීතා වැඩසටහන් එහෙම නැත්නම් යුටිලිටි ප්‍රෝග්‍රම්ස් කියලා කියන්නේ කම්පියුටර් එකේ performance ක්‍රියාකාරීත්වය මේන්ටේන් කරන්න පාවිච්චි කරන software. ඒවා software කොට හරි පොඩි පුංචි software කීපයක් තමයි utility programs කියලා කියන්නේ. මේ list එකක් තියෙනවා. හරි මම පෙන්නන්නම්කෝ. මේකෙන් අපි තුනක් ගැන තමයි කතා කරන්නේ. ඉනුත් අපි එකක් ගැන කතා කරලා තියෙනවා. මේකේ highlight කරගන්න පුතේ utility software වල කියනවා computer එකේ සුමට ක්‍රියාකාරීත්වය smooth performance to maintain smooth performance and උපද්‍රව වලින් ආරක්ෂා කරන එක protect from මොකක්ද තියෙන defects ද හරි ඔන්න ඔය දෙක highlight කරගන්න. right. ඉස්සර ගොඩක් යුටිලිටි ප්‍රෝග්‍රම්ස් අපිට පර්චේස් කරලා හරි ඩවුන්ලෝඩ් කරලා හරි කම්පියුටර් එකේ වෙනම ඉන්ස්ටෝල් කරන්න වුණා. හැබැයි මේ වෙනකොට ගොඩාක් යුටිලිටි ප්‍රෝග්‍රම්ස් කම්පියුටර් එකේ ඉන්බිල්ට් එනවා. ඉන්බිල්ට් එනවා. මෙන්න මේ අන්තිම සෙන්ටෙන්ස් එක highlight කරගන්න. ඉන්බිල්ට් මේ යුටිලිටි ප්‍රෝග්‍රම්ස් access කරන්න තියෙනවා කියලා.
හරිද? right. දැන් මේ පහළ තියෙන ලිස්ට් එක තමයි අපිට පාවිච්චි කරන්න තියෙන යුටිලිටි ප්‍රෝග්‍රම්ස් ටික තියෙන්නේ. පළවෙනියා කවුද? උපස්ත මෘදුකාංග කියන්නේ බෑකප් software. right. ඔය WhatsApp එකේ එහෙම නිතරම එනව නේද බෑකප් කරන්නද කියලා අහලා. right. ඒ වගේම hard disk එකෙත් බෑකප් කරන්න පුළුවන්. right. යුටිලිටි ප්‍රෝග්‍රම්ස් තියෙනවා පුතේ මේ විදිහට ෆයිල්ස් අපිට වෙන ප්ලැට්ෆෝම් එකක සේව් කරන්න පුළුවන්. right. වෙන ප්ලැට්ෆෝම් එකක සේව් කරනවා කියන්නේ පුතේ දැන් WhatsApp එකේ තියෙන ඒවා Apple phones පාවිච්චි කරන අය දන්නවා ඇති කොහොමත් පුතේ WhatsApp එකේ තියෙන දේවල් කියනවා iCloud එකට. හරි? කොහොමත් WhatsApp එකේ තියෙන ටික iCloud එකට යනවා. ගියාට පස්සේ ඒකෙන් තමයි ඉතුරු ඔක්කොම ටික මොනවද කියන්නේ රීස්ටෝර් වෙන්නේ. මේ විදිහේ software තියෙනවා inbuilt ම දැන් WhatsApp එක වගේම inbuilt තියෙන ඒවාට තමයි backup software නැත්නම් උපස්ත මෘදුකාංග කියන්නේ. highlight කරගන්න එක. දෙක තැටි සුපරීක්ෂණය කියන්නේ ඩිස්ක් ස්කෑන් මෙයා කරන්න පුතේ හાર્ඩ් ඩිස්ක් එකේ කොහේ හරි ඩැමේජ් වෙච්ච තැන් තියෙනවනම් හાર્ඩ් ඩිස්ක් එකේ කොහේ හරි ඩැමේජ් වුණ තැන් තියෙනවා නම් ඒක උඩ රීඩ් කරන්න එක තවත් ඩැමේජ් වෙනවනේ. හරි ඩැමේජ් වෙච්ච තැනක් රීඩ් කරන්න නැත්නම් ඒක උඩින් අපි මොකක්ද අරන් යන්නේ නීඩල් එක අරගෙන යන්න ඒ ඩැමේජ් එක තව වැඩි වෙනවා. ඒ නිසා මෙයා මොකද කරන්නේ damaged areas hard disk එකේ damaged areas අඳුරගෙන ඒ areas read නොකර ඉන්නවා. ඒ නිසා damage එක spread වෙන එක වළකිනවා. right. ඊළඟ එක තැටි ප්‍රතිභාගීකරණය disk defragmentation මේක මරු වැඩක්. disk defragmentation මම පෙන්නන්නකො මේක කරන විදිහ. right. පුතේ සාමාන්‍යයෙන් අපි hard disk එකක් අලුතෙන්ම ගත්තම brand new computer එකක hard disk එක තියෙන්නේ මෙන්න මේ වගේ. පේනවනේ මේ රවුමට තියෙන hard disk එක පටි වලට කපලා ඊට පස්සේ ඒක ඇතුලේ පොඩි units හදාගෙන තියෙනවනේ. හරි ඕක තමයි appearance එක සාමාන්‍ය hard disk එක. එතකොට දැන් හිතන්නකො මේක fresh එකක් කියලා. fresh hard disk එක data අපි save කරගෙන යනවා මේ වගේ. පේලියට save කරන් යනවා. save කරන් ගිහිල්ලා තැනක් එන්න පුළුවන් නේද පුතේ මට data එක erase කරන්න වෙනවා. හිතන්නකො මම මුලින්ම save කරනවා word document එකක්, දෙවනියට movie එකක්, ඊළඟට picture එකක්. ඔය වගේ save කරන් යනවා file 3ක් 4ක් තමයි පුතා ළඟ තියෙන්නේ. හැබැයි මට ඕන වෙනවා word document එක remove කරන්න. right word document එක remove කරන්න. මොකද කරන්නේ? අපිට simply word document එක delete කරලා දාන්න පුළුවන්. හරිද? simply word document එක delete කරන්න පුළුවන්. right හැබැයි මොකක්ද එතන තියෙන ප්‍රශ්නේ? word document එක delete කළයි කියලා අනිත් files ටික rearrange වෙනවද? නෑනේ නේද? right පුතේ hard disk එක පාවිච්චි කරනකොට multiple users ලා ඉන්න පුළුවන්. හරි multiple users ලා ඉන්න පුළුවන්. එතනදී මේ එක users ලට save කරන්න විවිධ ආකාරයේ data තියෙන්නත් පුළුවන්.
එක එක යූසර්ස්ලට එක එක ඩේටා තියෙන්නත් පුළුවන්. ඒවා අර හાર્ඩ් ඩිස්ක් එකේ පොඩියට ඔය කැලි කැලි කපලා තියෙන එන්වයරන්මන්ට් එකේ තැන තැන සේව් කරලා ඊට පස්සේ ඩිලීට් කරලා ආයිත් සේව් කරලා ඔහොම දැන් දිගටම ගිහිල්ලානේ තියෙන්නේ. ඒ ගියාට පස්සේ අපේ කම්පියුටර්ස් වල දැන් මේ හાર્ඩ් ඩිස්ක් එකේ තියෙන ඉෂුව එක නිසා කම්පියුටර් එක ලොකු ටයිම් එකක් ගන්නවා එක ෆයිල් එකක් හොයන්න. මොකද මේ ෆයිල් බ්ලොක් එකක මේකට කියන්නේ ෆයිල් බ්ලොක් එකක් කියලා. මේ ෆයිල් බ්ලොක් එකක බිට් 32ක් වගේ බොහොම බිට් 512ක් වගේ කිලෝබයිට් 512ක් වගේ බොහොම පොඩි ඩේටා ප්‍රමාණයක් තමයි තියන්න පුළුවන්. හරි ගොඩක් පුංචි ඩේටා ප්‍රමාණයක් තමයි ස්ටෝර් කරන්න පුළුවන්. ඉතින් එයා කරන්නේ මේ ෆයිල්ස් මේ ඩේටා ටික ෆයිල්ස් වලට වෙන් කරලා තමයි සේව් කරන්නේ. පස්සේ තමයි මර්ජ් කරලා ගන්න. right? දැන් අර තැන තැන තියෙන ෆයිල්ස් ඉරේස් වුණොත් මේ ඔරිජිනල් එකට ඩැමේජ් එකක් තියනවා නේද? තැන තැන තියෙන ෆයිල්ස් ඩිලීට් කළොත් ඔරිජිනල් එකට ඩැමේජ් එකක් තියෙනවා. අනිත් පැත්තෙන් එකම ෆයිල් එක තැන් ගොඩක ස්ටෝර් වෙලා තියෙනවා කොටස් කොටස්. part by part. එතකොට මේ parts ටික එකතු කරන්නත් ලොකු ටයිම් එකක් යනවා. දැනට ප්‍රෝග්‍රෑමර්ස්ලට ඇවිල්ලා තියෙන ඉෂුව එක තමයි ඔය parts ටික එකතු කරලා රීකෝඩ් කරන්න යන ටයිම් එක. පැහැදිලිද? එතනදී අපිට පුළුවන් නම් දැන් මේ මෙතන ප්‍රෝග්‍රෑමර්ස්ලට ප්‍රශ්නේ තියෙන්නේ part by part එක ළඟ නැති එකනේ. එකක් තියෙනවා first row එකේ අනිත් එක තියෙනවා last row එකේ විවිධ තැන්වලනේ තියෙන්නේ. එතකොට මේක කම්පයිල් කරගන්න අමාරුයි. right කම්පයිල් කරනවා කියන්නේ මේ ටික එකතු කරගන්න අමාරුයි. ඒ අමාරු කොට වෙන්නේ ඒකට ලොකු ටයිම් එකක් වැය වෙන එක. දැන් මේ ටයිම් එක අඩු කරන්න නම් අපි මොකද කරන්න ඕනේ? මේ ෆයිල්ස් ටික එක ළඟ පිළිවෙලට තියන්න ඕනේ. මේ තියෙන මේ ෆයිල්ස් ටික එක ළඟ පිළිවෙලට තියන්න ඕනේ. ඒ තිබ්බම තැන තැන ෆයිල් එක හොය රීඩ් කර ෆයිල් එක නෙමෙයි ෆයිල් එකේ පාර්ට් එක හොය ඒක රීඩ් කර යන්න දෙයක් නැහැ. පැහැදිලිද? මෙන්න මේ විදිහට මුළු හાર્ඩ් ඩිස්ක් එක පුරාම විසිරීලා තියෙන ෆයිල් බ්ලොක්ස් ඕනර්ෂිප් එක අනුව ලේයර් කරන එක නැත්නම් අරේන්ජ් කරන එකට තමයි ඩිස්ක් ඩිෆ්‍රැග්මන්ටේෂන් ප්‍රතිභාගීකරණය කියලා කියන්නේ. පැහැදිලිද? ඩිස්ක් ඩිෆ්‍රැග්මන්ටේෂන් නිසා Windows වල ගොඩාක් වැඩ ලේසි වෙනවා සහ efficiency එක වැඩි වෙනවා. හැබැයි Linux වලට නම් වෙන ස්ට්‍රක්චර් එකක් තියෙන්නේ. හරි අපි ඒක ගැන ඩීටේල් කතා කරන්නේ නැහැ. බට් නිකන් දැනගෙන ඉන්න Linux වලට තියෙන්නේ වෙන ෆයිල් හැන්ඩලින් ස්ට්‍රක්චර් එකක්. මේ තියෙන කොටස් ටික ඇතුලෙන් අරගෙන highlight කරන්න මේ meaning එක දෙන දේවල් ටික මම එකයි වෙලාව දුන්නේ. ඒක නෝට් කරලා ඉවර වෙලා hands up.
ගොඩක් මේ යුටිලිටි ප්‍රෝග්‍රම්ස් පුතේ Windows එකේ ඉන්බිල්ට් වෙනවා. සමහර ඒවා ඉඳලා හිටලා ඩවුන්ලෝඩ් කරන්න ඕනේ ඉතින්. but mostly හරිද? පුතේ ඊළඟ දේ තමයි disk defragmentation කරනකොට මුළු hard එකේම තියෙන files ටික එහෙ මෙහෙ වෙනවා. right? ඒ නිසා computer එක switch off නොවන විලාවක surely computer එක switch off වෙන්නේ නැහැ කියලා දන්නවනම් විතරක් disk defragmentation කරන්න. මොකද මැද්දෙන් computer එක full shutdown එකක් වුණොත් එහෙම තියෙන files corrupt වීමේ හැකියාව ඉතා වැඩි. මොකද ඒවා original locations වලින් එළියට අරගෙන තමයි disk defragmentation කරන්නේ. හරි? ඒ කියන්නේ defragmentation කරන්නම ඒවා එළියට අරගෙන පස්සේ ආපහු files විදිහට arrange කරනවා. ඉතින් අර defragmentation වලටම එළියට ගනිද්දි power ගියොත් හරි මොනාම හරි ප්‍රශ්නයක් වුණොත් ඒ ෆයිල් එක crash වෙන්න ඉඩකඩ තියෙනවා. right? ඒකත් පොඩ්ඩක් note කරගන්න. disk defragmentation ප්‍රතිභාගීකරණය කරනකොට පරිගණකයේ Java සැපයුම තිබීම අත්‍යවශ්‍යයි. ඒක බැටරි එකෙන් හරි කම්පියුටර් එකට power දෙන්න ඕනේ. හරිද? right. ඊළඟ එක තමයි මේ ලිස්ට් එකේනේ අපි හිටියේ. ඊළඟ එක තමයි මේ තියෙන්නේ compressor. ඉංග්‍රීසි වචනේ compressor. කොහොමද අපි ඒක හොයාගන්නේ මේ compressor ව? අපි මේ ඕන ෆයිල් එකක් ගත්තොත් පුතේ මේ ඕන ෆයිල් එකක් ගත්තොත් මට මෙයාව simply right click කරලා add to archive කරන්න පුළුවන්. add to archive කරන්න පුළුවන්. එතකොට අහනවා zip ද රාද රාෆෝද එහෙම කියලා. මම නිකන් zip කියලා දෙමුකෝ. පුතේ මේ කරන්නේ දත්ත මේ Java කියන එකේ තියෙන දත්ත data. ඒවා compress කරනවා, සංකෝචනය කරනවා. basically පුතේ අපිට data compress කරන්න අවශ්‍ය වෙන්නේ කොයි වගේ වෙලාවටද? අපි data transfer කරද්දී හරි data store කරගනිද්දී හරි space එක capacity එක මදි වුණොත් තමයි පුතේ අපිට data compress කරන්න වෙන්නේ. නැත්තම් compressing requirement එකක් ලැබෙන්න අවශ්‍ය නැහැ. right? දැන් compress කළාම අපි බලමුකෝ original එක මේක 24.4 KB. මේක නම් ලොකුවට අඩු වෙන එකක් නෑ පුතේ. KB ගානන්නේ. හරි මේකේ තියෙනවානේ 334ක් MB. මම මේක add to archive කරනවා. archive කරද්දි තියෙනවා zip. මම zip ගන්නම්. අපි බලමු කොහොමද දෙන්නේ කියලා.
අරක 330 ගානක් නේ තිබුණේ. දැන් බලන්න මේක අඩු වෙලා 318ක් වෙලා තියෙනවා. මෙන්න මේක තමයි ගොනු දත්ත සංකෝචනය නැත්තම් කම්ප්‍රෙසර් එකක ප්‍රධාන කාර්යය. හරි? මේකේ මෙන්න මේකේ මේ ඔක්කොම නම් ටික highlight කරන්න ඕනේ. මේ කම්ප්‍රෙසර් එක කියන තැන ගොනු දත්ත සංකෝචනය කියන තැන නෝට් කරගන්න තියෙන options. මෙතින් zip raw මේක දෙක තමයි මේන්ලි තියෙන්නේ. මෙතන තමයි archiving නැත්තම් compressing formats. ඒ දෙකම ලියා ගන්න. zip and raw. හරි නේද? right. ඊළඟ කෙනා තමයි පුතේ task manager. මේ ඉන්නේ කාර්ය කළමනාකරු. මෙයා ඉන්නේ පුතේ අපේ කම්පියුටර් එකේ මේ වෙද්දි වැඩ කීයක් කරනවද? RAM එක කොහොම පාවිච්චි වෙලාද? CPU utilization එක කොහොමද? මෙන්න මේ දේවල් ගැන ඒ කියන්නේ කම්පියුටර් එකේ දැනට ක්‍රියාත්මක වන programs සහ processors ගැන අපිට විස්තර දෙන්න. මේ තියෙන task manager එක මේක උඩ right click කරලා task manager. බලන්න. මගේ දැනට apps විදිහට වැඩ කරන්නේ Google Chrome, Edge, Outlook, Teams, Word, Sticky Notes වල ටික. CPU usage එක වැඩි නෑ 15යි. හැබැයි RAM එක ගිහින් තියෙනවා 71 වගේ වෙන්න. ඊට අමතරව තව මොනවද තියෙන්නේ? background processors වගේක් පේනවද? මේ අර ප්‍රධාන applications ටිකට අමතරව background එකේ මෙන්න මේ කියන දේවල් ටිකත් run වෙනවා. මේවා පුංචි ඒවා. පේනවනේ RAM එකේ එන පොඩ්ඩක් ගන්නෙ. මේවට ඒව run වුණා කියලා හිම ලොකු ගැටලුවක් එන්නේ නැහැ. හරිද? මෙන්න මේක තමයි task manager ගෙන් වෙන task එක. කම්පියුටර් එකේ තියෙන applications ක්‍රමලේඛන කියන්නේ applications සහ processors ක්‍රියාවලීන් පිළිබඳ තොරතුරු අපිට දෙන එක. හරි. ඊළඟ එක පද්ධති දෝෂ නිශ්චය කිරීමේ මෙවලම්. හරි. මේ කියන්නේ පුතේ කම්පියුටර් එකක faults identify කරන්න මොනාම හරි සිස්ටම් එකේ ප්‍රශ්න තියෙනවද කියලා බලන්න පුළුවන් ඩිටෙක්ටර්ස් ඉන්නවා. හරි. software ඉන්නවා ඒගොල්ලන්ට කම්පියුටර් එක ස්කෑන් කරන්න පුළුවන්. මේ වෛරස් ස්කෑනින් නෙමෙයි ඩිවයිස් එක ස්කෑන් කරන්න පුළුවන්. මොනා හරි ඩිවයිස් එක හිර වෙලා තියෙන ඉෂුස් තියනවාද කියලා. අන්න ඒ වගේ ස්කෑනින් උත් වැටෙන යුටිලිටි ප්‍රෝග්‍රම්ස් ගණයට ඒකක් ගැන තමයි ඔය කියලා තියෙන්නේ. හරි. ඊළඟ එක ඇන්ටිවයිරස් software. දැන් මගේ නම් ඇන්ටිවයිරස් software එක Windows Defender.
මේක තමයි මගේ ඇන්ටිවයිරස් software එක. මොකද operating system එකේ තියෙන එකම ගන්න එක හොඳයිනේ. සහ Windows නම් හොඳම defend එක තමයි. ඒ නිසා මම ඒකම දාලා තියන් ඉන්නවා. නේ මේ තමයි ඇන්ටිවයිරස් එක. ඊට අමතරව Kaspersky, AVG, Red Hat කවුද Panda ඔය වගේ ගොඩක් ඒවා තියෙනවා. එතන වයිරස් ගාඩ්ස් වලට එක්සැම්පල්ස් කීපයක් ලියමුද? ඇන්ටිවයිරස් software වලට. Avast, AVG, Panda, Norton ඔය තමයි examples operating systems වලට. ඔය ටික note කරගමු. හරි නේද? right ඊළඟ එක තමයි data copy paste කරද්දී temporary තියාගන්නවා clipboard එකේ. දැන් උදාහරණයක් විදිහට මම මේක copy කළා කියලා හිතන්නකෝ. මේක මම copy කළා. cut කළා කියලා හිතන්නකෝ. මම වෙන තැනක ගිහිල්ලා තව කොහේ හරි ගිහිල්ලා මේක paste කරනකම් මේ data එක තියෙනවා. කොහෙද තියෙන්නේ මේක? clipboard එකේ. clipboard එක කියන්නේ utility program එකක්. මේ clipboard එක පුතේ computer එකට වඩා හොඳට බලන්න පුළුවන් phone එකේ. phone එකේ බලන්නකො මගේ එකේ පෙන්නනවාද කොහෙද? හරි කොහමද ෆෝන් එකේ ක්ලිප්බෝඩ් එක බලන එක ලේසි. පොඩ්ඩක් බලන්න ඔප්ෂන්ස් මොනවාද තියෙන්නේ කියලා. ක්ලිප්බෝඩ් එක බලන්න පුළුවන් ෆෝන් එකේ ලේසියෙන්. ටෙම්පරරි සේව් ස්ටෝර් කරලා තියාගන්න එක තමයි මෙයා කරන්නේ. හරි. ඊළඟ එක තමයි ඊළඟ එක data synchronization. සම මුහුර්තකරණය කියන්නේ synchronization. හරි data synchronization software තියෙනවා පුතේ. අපිට download කරන්න තියෙනවා.
හරි මේ software වලින් source එකේ ඉඳලා source එක තියෙනවනේ ඒ කියන්නේ අපි data කොහෙන් හරි generate කරන තැන ඉඳලා ආපහු receiver ට යනකම්ම data එක integrate වෙනවා. ඒ කියන්නේ data ටික update එකේ තියාගන්නවා මොනවා හරි trans එකක් වුණොත් ඒ trans එකේදී වෙන වෙනස ඒ පැත්තට අරගෙන යනවා. right? ඒ වගේ data ටිකත් එක්කම එයා move වෙනවා. ඒක තමයි data synchronization applications වලින් වෙන්නේ. හරි? හරි. ඊළඟ එක disk partitioning. මේ තියෙන්නේ partition කරන එක. පුතේ partitioning හරි ලේසි වැඩක්. මේ තියෙන්නේ. අපි දන්නවනේ දැන් මගේ කම්පියුටර් එකේ partitions නෑ පුතේ. මේ බලන්න. මේකේ partition නෑ. ඔක්කොම C එකේ තියෙන්නේ. C එකට ඉඳ තියෙන්නේ 3.23 GB. right? partitions නෑ. හැබැයි ඔයාලගේ කම්පියුටර් එක ගත්තොත් දැක්කොත් ඒකේ ඇති C drive, D drive, E drive ඔහොම කියලා තියෙනවා. ඒ මොනවාද? ඒ තමයි පුතේ disk එක. disk එක කිව්වහම ඒක මේ physically එක disk එකයි තමා තියෙන්නේ. හැබැයි පුතේ ඒක sections වලට කඩලා තියෙනවා. මුළු space එක GB 237යි නම් අපිට ඕනම් පුළුවන් මේක දෙකට කඩන්න. හරි. කැඩුවම එතන තියෙන ඒක equally හරි අපිට පුළුවන් decide කරන්න කීයක් දෙනවද C එකට කීයක් දෙනවද D එකට. මේ විදිහට අපි ළඟ තියෙන disk එක segments වලට කඩන එක තමයි partitioning කියලා කියන්නේ. පංගු කිරීම කියලා කියන්නේ. හරි? මේක සාමාන්‍යයෙන් කම්පියුටර් එක අර අපි format කරනවා කියලා කියන්නේ. format කරපු වෙලාවෙම formatting එකට පස්සේ configuration තියෙනවා. configuration කියලා එකක් තියෙනවා. අන්න එතෙන්දි තමයි මේක කරන්න ඕනේ. පැහැදිලි දැන් අර මගේ hard එක ගත්තොත් external hard එකත් partition කරලා තියෙනවා දෙකකට. මොකද ಜಾති දෙකක data තියාගන්න පුළුවන් වෙන්නේ. පැහැදිලිද? හැබැයි පුතේ හිතන්න මෙහෙම partition කරපු එකක් දෙවනි පාර partition කරන්න යනවා නම් අර formatting වගේම තමයි තියෙන data ටික ඔක්කොම අයින් වෙන risk එකක් තියෙනවා. හරි? partitioning පැහැදිලි. මේ තියෙන්නේ ඒ වගේ. immediately ඔහොම තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ මම C එක කියලා එක කොටසක් දීලා D එක කියලා තව කොටසක් දීලා තියෙනවා. right? මේකේ අපිට C එකට data වෙනම දාගන්න පුළුවන් D එකට data වෙනම දාගන්න පුළුවන්. හිතන්න software එහෙම දානවා නම් ඒවා වෙනමම තියාගන්න පුළුවන්. හරි? ඒ වගේ වෙනස් මොනවාද ඒකට කියන්නේ? privileges තියෙනවා. හරි. ඊළඟ එක. screen savers. මේක නම් ඉතින් අපි දන්නවනේ. කම්පියුටර් එක වැඩ කරන්නේ නැති වෙලාවට screen savers දාලා තියන්න පුළුවන්. අර wallpapers වලට pictures දානවා වගේ. මේකෙන්නේ කරන්නේ. මතකත් නෑ දැන් කාලෙකින් කරන්නේ. මෙතන මේ display එකකින් අපිට display නෙමෙයිද මොකෙන්ද දාන්නේ? personalize. අමේදී මෙතන අපිට background picture එකක් දාන්න පුළුවන්. එතකොට colors define කරන්න පුළුවන්. lock screen එක කොහොමද දෙන්න ඕනේ. මේක තමයි screen save එක වෙන්නේ. හරි.
තීම් එක කොහොමද වෙන්න ඕනේ මේ තීම් එකද නැත්නම් මේ ෆ්ලවර්ස් වගේ තීම් එකක් දානවද ඊට පස්සේ ටාස්ක් බාර් එක කොහොමද දෙන්න ඕනේ මේවා ඩිසයින් කරන්න පුළුවන් මේ ඔක්කොම යුටිලිටි ප්‍රෝග්‍රෑම්ස් ඊළඟ එක තමයි පුතේ සිස්ටම් ප්‍රොෆයිලර්ස් බලමු මෙයාට ගන්න පුළුවන් මේක දැන්නට නෑ පුතේ සිස්ටම් ප්‍රොෆයිල් එක සිස්ටම් ප්‍රොෆයිල් එක තියෙන්නේ අපිට කන්ෆිගරේෂන්ස් කරද්දි කළාට පස්සේ අපේ කම්පියුටර් එකේ තියෙන සොෆ්ට්වෙයාර් වල ඩීටේල් විස්තරයක් හાર્ඩ්වෙයාර් වල ඩීටේල් විස්තරයක් මේක එනවා පුතේ ඒ හાર્ඩ් දැන් අපි හිතමුකෝ අපේ DVD අපිට දැන් හાર્ඩ් එකයි DVD එකයි දෙකම ගහන ඩ්‍රයිව්ස් තියෙනවානේ හાર્ඩ් එක මොන ඩ්‍රයිව් එකේද තියෙන්නේ DVD එක මොන ඩ්‍රයිව් එකේද තියෙන්නේ අර ඒ තරම් ඩීටේල් දේවල් එනවා software එකක් නම් PC එකෙන් කොච්චර ස්පේස් එකක් එයා ඉන්ස්ටලේෂන් එකට යුටිලයිස් කරලා තියෙනවද ඒ වගේ ගොඩාක් ඩීටේල් විස්තර ටිකක් සිස්ටම් ප්‍රොෆයිලර් එකෙන් ගන්න පුළුවන් හරි ඒකත් යුටිලිටි software එකක් අන්තිම එක තියෙනවා network එකේ analyzation කරන්න මේක නම් පුතේ inbuilt එන එකක් නෙමෙයි මෙහෙම inbuilt එන එකකුත් තියෙනවා මේ තියෙන network and internet settings මේ මෙතන තියෙන්නේ inbuilt network configurations ඔක්කොම ටික wifi කොහොමද internet කොහොමද අරව මේවා ඔක්කොම තියෙනවා මීට අමතරව අපිට download කරලා ගන්න පුළුවන් options උත් තියෙනවා මේ දැනට මගේ internet connection එක Huawei E0C0 right හරි ඊට අමතරව අපි formatting ගැන කතා කරන්නේ ආකෘතිකරණය මේක ලේසි වැඩක් මං හිතන්නේ අපි ෆෝමැටින් ගැන එක දවසක් ක්ලාස් එකේ කතා කළා මතකද අර යලිඳු සම්බන්ධ සිද්ධියක් තිබ්බේ යලිඳුගේ යාළුවෙක්ගේ පෙන් ඩ්‍රයිව් එකක් ෆෝමැට් වෙලා නැතුව ලොකු කේස් එකක් මම කිව්වේ ලොකු කේස් එකක් නෑ පොඩි නෑ මගේ යාළුවෙක් වෙන්නේ මාර මල්ලිගේ ඔව් මම කවුද අපේ සේසඳවනේ ඇල්ලුවේ මම නේද ඔව් එදා වෙලා තිබ්බේ මොකද්ද යලිඳු කියන්නකෝ වෙච්ච දේ එදා අර යා මොකද්ද මේ පරණ කම්පියුටරේට ගහලා පෙන් එක ෆෝමැට් කරලා ඊට පස්සේ අලුත් කම්පියුටරේට වැඩ කරේ නෑනේ අන්න හරි ඕක තමයි මට ඕන සිද්ධිය දැන් ඒ දරුවා කරලා තිබුණේ පරණ කම්පියුටර් එකට දාලා පෙන් එක ෆෝමැට් කරලා අලුත් කම්පියුටර් එක දැම්මම යලින්දු මගේ එකට වැඩ කළෙත් නෑනේ ඔව් එහෙම මොකක් හරි තමයි උනේ මගේ කම්පියුටර් එකට වැඩ කළෙත් නෑ අලුත් එකකටවත් වැඩ කරන්නේ නෑ ඇයි අපි පුතේ කම්පියුටර් එක පාටිෂන් කළාට පස්සේ ෆෝමැටින් කියලා එකක් කරනවා ඒකෙදි කරන්නේ දැන් මේ පාටිෂන් එක තේරෙනවනේ නේ ඒකේ C කියලා එක කොටසක් වෙන් කරලා තියෙනවා D කියලා තව කොටසක් වෙන් කරලා තියෙනවා ඊට පස්සේ අපි ෆෝමැටින් වලදී කරන්නේ ඒක ඇතුලේ ෆයිල් බ්ලොක්ස් ගහන එක අර ඩීෆ්‍රැග්මන්ටේෂන් වල මේ කොටු තිබුණේ ඒ විදිහටම මේකේ කොටු ටික අඳින එක. දැන් පුතේ පරණ කම්පියුටර්ස් වල කොටු අඳින විදිහයි අලුත් ඒවායේ කොටු ටික අඳින විදිහයි දෙකක්. කොටු අඳින විදි කීපයක් තියෙනවා. පරණ ගොඩාක් පරණ ඒවා නම් වැඩක් නෑ දැන්. ළඟම තියෙන ඒවා තමයි FAT. File Allocation Table කියන එක තමයි FAT කියන්නේ. FAT වල 16 තමයි පරණ එකක් ඒක.
normal fat කියන්නේ fat 32 ට. ඒ කියන්නේ මේක කියන්නේ එක කොටුවකට බයිට් 16යි. මේකට එද්දි එක කොටුවකට බයිට් 32යි. මේකට එද්දි බලන්න එක සයිස් එක වැඩි වෙනවා. බයිට් 64යි. එක කොටුවකට. අලුත් එක NTFS. New Technology File System. හරි මේක ටිකක් ලොකු ප්‍රමාණයක් 200 ගාණක් විතර තියෙනවා. හරි. ඉතින් හිතන්නකො පුතේ අපි පරණ විදිහට කම්පියුටර් එක කියන් ෆෝමැට් කරලා පොඩි ෆයිල් ටිකක් ගහලා එවුවොත් එහෙම අලුත් කම්පියුටර් එකේ වැඩ කරන්නේ නැහැ. අයියා රීඩ් කරන්න දන්නේ නැහනේ. එයා දන්නේ 200 ගාණක් රීඩ් කරන්න. අපේ එකේ තියෙන එකක 16ක් වගේ. ඉතින් අන්න ඒ ඉෂුස් ආවම තමයි ඔය ෆෝමැටින් ප්‍රශ්නේ එන්නේ ඩිවයිසස් වල. හරි? නම් ෆෝමැටින් කියන්නේ මේකේ හයිලයිට් කරගන්න ගොනු ආකෘතිය. හරි? ෆයිල් ෆෝමැට් එකක් තමයි මේකෙන් අපි ඩිෆයින් කරන්නේ. හරි? දැන් තියෙන ගොඩක් ඩිවයිසස් ෆෝමැට් කරලාමයි එන්නේ. අපිට කරගන්න දෙයක් නෑ. ඒ කියන්නේ පෙන් ඩ්‍රයිව්ස් ද හાર્ඩ් ඩිස්ක් ද හැම එකක්ම. හැබැයි අපිට ෆෝමැට් කරන්න අවශ්‍ය නම් අපිට අලුතෙන් කරගන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන් ඔක්කොම data ටික නැති වෙනවා. ඒ නිසා ඒ වෙලාවේදී බෑකප් කර ගැනීම වැදගත්. පැහැදිලිද? එතකොට ඕඩර් එක එන්න පුතේ අපිට empty disk එක තිබුණම ඒක මුලින් අපි පාර්ටිෂන් කරනවා. ඊට පස්සේ තමයි ෆෝමැට් කරන්නේ. හරි? ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ utility programs ගැන. මෙතෙන්ට වෙනකන් ගැටලු තියෙනවද? මාක් කරගත්ත නේද? හයිලයිට් කරන්න ඕන දේවල් හයිලයිට් කරගත්ත නේද? ප්‍රශ්න තියෙනවා නම් අහන්නකෝ chat එකේ. අපි ෆයිල් සිස්ටම්ස් කරන්නේ නැහැ. හරි? අද කරන්නේ නැහැ. අද ටයිම් නැහැ. හදිසි ඒක අපි next day කරමු. ප්‍රශ්න තියෙනවද? මෙතෙන්ට වෙනකන් දේවල් පැහැදිලි අය අත උස්සන්නකෝ. පැහැදිලි. කොහොම ගෑන්න මේ දෙන්න? right. හරි. මොඩියුල් 5 එක අනිවාර්යෙන් ලබන සතිය ඉවර වෙනවා. එතකොට අපිට ඒකේ questions කරන්න පටන් ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ පොඩි නෙමෙයි ටිකක් වැඩි ලොකු ගැටලු ටිකක් තියෙනවා පුතේ. මම ඒකත් මෙහෙමම කියන්නම්. හරි මොඩියුල් 5 එක මෙතනින් ඉවරයි. sorry මෙතනින් ඉවර නෑ. ලබන සතියෙන් ඉවරයි. අදට අපි මොඩියුල් 5 එකේ කතා කරන දේවල් ටික මෙතනින් ඉවරයි. රෙකෝඩින් එක මෙතනින් ඔෆ් කරනවා.